Welcome to AchiZ Production. Visit our website www.MrAchiYa.com. ඉතින් මේ ඇතුළේ තියෙන කොවිඩ් පැන්ඩමික් සිටුේෂන් එකත් එක්ක ගොඩක් අය මේ වෙනකොට ඔන්ලයින් විදිහට තමන්ගේ එදිනෙදා වැඩ කටයුතු කරගන්න පුරුදුලා තියෙනවා. ඉතින් මෙතනදී ගොඩක් බිස්නස් කරපු අයට එයාලගේ බිස්නස් කරගන්න විදිය නැති වෙනවා. මේ වගේ ගොඩක් ප්‍රශ්න එනවා. මෙතනදී අපිට කරන්න පුළුවන් හොඳම සොලියුෂන් එක තමයි හැමදේම ඔන්ලයින් ක්‍රමයට යූස් කරන එක. කියන්නේ ගොඩක් වෙලාවට ස්ටෝර් එකක් ඒවා එකත් ඔන්ලයින් විදිහට ඔයාලට පුළුවන් නම් ඉන්ටර්නෙට් එකට ඇප්ලයි කරගන්න. ඉතින් ඒක ඔයාලට ගොඩක්ම වැලියුඩ් දෙයක් වෙනවා. ඉතින් මෙතනදී අපිට ගොඩක්ම වැලියුඩ් දෙයක් තමයි වෙබ්සයිට් එකක්. ඉතින් වෙබ්සයිට් එකකදී අපි ඩොමේන් සහ හොස්ටිං අනිවාර්යෙන් බයි කරන්න අවශ්‍යයි. මොකද ඩොමේන් එකක් කියන්නේ ඔයාලා මොකක් හරි දැන් ඔය youtube.com කියන ඒ වගේ ඩොමේන් එකක් අනිවාර්යෙන් බයි කරන්න අවශ්‍යයි. ඔයාලගේ වෙබ්සයිට් එක සර්ච් කරලා ඒකට ඇක්සස් කරන්න. ඒ වගේම තමයි හොස්ටිං එකක් අවශ්‍යයි. ඔයාලගේ වෙබ්සයිට් එක ස්ටෝර් කරලා තියාගන්න. ඉතින් මෙතනදී හොස්ටිං කරන කාරණේට ආවම ඔයාලා හොස්ටිං එකක් බයි කරද්දී ගොඩක් දේවල් බලන්න අවශ්‍යයි. ඉතින් අන්න ඒක නිසා අපි අරන් ඇවිල්ලා තියෙනවා හොඳම ලංකාවට බයි කරගන්න පුළුවන් ලාභවම හොස්ටිං සර්විස් වලින් එකක් වෙන සයිට් ලංකා හොස්ටිං සර්විස් එකේ ඔයාලට ස්පෙෂලි ඔෆර්ස් සහ පොඩි giveaway එකක් එක්ක අද වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා. එහෙනම් අපි බලමු අද සයිට් ලංකා හොස්ටිං එකේ කොහොමද බයි කරන්නේ වගේ තමයි මොනවද මේකෙන් ඔයාලට හම්බෙන ඔෆර්ස් වගේ දේවල්. එහෙනම් වැඩි කරන්න තුවා අපි යන් ඉක්මනට වීඩියෝ එකට. ඉතින් මේ සයිට් ලංකා හොස්ටිං සර්විස් එකේදී ඔයාලට මේ හොස්ටිං සර්විස් එක බයි කරන්න අවශ්‍ය නම් ඔයාලට යන්න තියෙන sitelanka.com එකට. ඉතින් මෙතනදී අපි පොඩි ඔෆර්ස් කීපයක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට MrAchiYa සහ AchiYa කියන කීවර්ඩ් එක යූස් කරලා ඔයාලා බයි කරන ප්‍රොෆෙෂනල් shared hosting plan එකට මත VPS plan එකට ඔයාලට පුළුවන් වෙන ඔෆර්ස් ලබා ගන්න. ඉතින් හොස්ටිං එකක් බයි කරද්දී ඔයාලට අන්ලිමිටඩ් බෑන්ඩ්විඩ්ත් මේ වගේ ගොඩක් මේකේ තියෙනවා කාරණා ගොඩක් බලන්න අවශ්‍ය වෙන. ඉතින් ඔයාලට සයිට් ලංකා එකේ මේ හැමදේම වගේ ලබා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි යමු වැඩි කරන්නේ නැතුව සයිට් ලංකා එකේ ටී-පැනල් එකක් බයි කරලා කොහොමද අපි මේකට වෙබ්සයිට් එකක් ඇප්ලයි කරගන්නේ වගේ ඒ වගේම තමයි මේකේ නේම් සර්වර්ස් වගේ දේවල් මොනවද කියලා බලන්න. එහෙනම් අපි යමු වැඩි කරන්නේ නැතුව ඉක්මනටම ස්ක්‍රීන් එකට. ඉතින් මම ඔයාලට මේක මොබයිල් ෆෝන් එකකින් කරන විදිය තමයි කියලා දෙන්න යන්නේ. මොකද ගොඩක් අයට මේ වෙනකොට තියෙන මොබයිල් ෆෝන් PC එකක් නැති අයට මොබයිල් ෆෝන් එකකින් උනත් මේක කරන්න පුළුවන්. ඉතින් ඔයාලා WordPress යූස් කරනවා නම් WordPress වල අදාළ වෙනම hosting plans තියෙනවා මේකේ. ඒ වගේම තමයි normal විදියට PHP HTML CSS JavaScript වගේ languages use කරනවා නම් ඒකට අදාළ වෙනම plans තියෙනවා. එහෙනම් අපි යන් වැඩි කරන්නේ නැතුව මොනවද මේ plans ඒ වගේ මේකට හම්බෙන offers වගේ දේවල් බලන්න ටක් ගාලා screen එකට. already තියෙන ඔයාලා කැමති මුලින්ම web browser එක open කරගන්න. open කරගෙන ඔයාලා plus sitelanka.com කියන domain එකට යන්න. ඉතින් මම මෙන්න මෙතන sitelanka.com domain එකට යනවා. right ඉතින් ඔයාලට ගියාට පස්සේ මුලින්ම මෙන්න මෙතන human icon එකක් බලා ගන්න පුළුවන් login and register කියලා. ඉතින් මම මෙතනදී ඔයාලා මම login දෙන්නම්. ඉතින් ඔයාලා පුළුවන් මුලින්ම account එකක් create කරගන්න. ඉතින් පොඩ්ඩක් මම එකක් පෙන්නන්න. ඉතින් ඔයාලා පුළුවන් මෙන්න මෙතනදී create a new account දෙන්න. ඉතින් මෙතනදී ඔයාලට first name මේ වගේ තමයි last name මේ වගේ email address phone number මේ වගේ තමයි ඔයාලට මේව optional දේවල් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ දේවල් කැමතිෙන් add කරලා මෙතනින් ඔයාලට මෙතනින් minimum password එකක් generate කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අවශ්‍ය password එකක් මෙතනට enter කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනට මෙන්න මේ I have read agreement එකට මෙයාලගේ ඔයාලා එකයි කියලා මෙතන ටික් එක දාලා කොහොමද දාන්න වෙනවා. ඉතින් මෙතනින් register කියන බටන් එක click කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේකදී account එක HTML create කරගන්න. ඒ වගේ තමයි ඔයාලට පුළුවන් ඊට පස්සේ න email එකක් verify කරන්න. email එක verify කරාට පස්සේ ඔයාලට පුළුවන් මේක account එකක් create කරගන්න. already ඔන්න විදිහට තමයි account එකක් create කරන process එක තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා මේ වෙනකොට account එකක් create කරන විදිහ. ඉතින් ඒක මම අමුතුවෙන් ඔයාලට කියලා දෙන්න අවශ්‍ය දෙයක් නෙවෙයි. ඉතින් ඊට පස්සේ මම මේකට මේ විදිහට register වෙනවා. ඉතින් ඔයාලට නම් password username පෙන්නන්න නැතුව ඇති. already login වුණාම ඔයාලට මෙන්න මේ විදිහට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලගේ dashboard එක මේ විදිහට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා. ඉස්සෙල්ලා interface එකට වඩා ටිකක් වෙනස් interface එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. already ඉතින් ඊට පස්සේ අපි යම් මෙතනදී ඔයාලට පුළුවන් මෙතනදී domain name choice කරගන්න ඔයාලගේ website එකට දාලා. ඉතින් අපි යම් මුලින්ම මේකට අවශ්‍ය hosting එක වගේ දේවල් buy කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේ triple dot icon එක create කරගන්න. ඉතින් මෙයා මගෙන් අහනවා password එක save කරගන්නද කියලා. ඉතින් මම මේක save කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතනදී service යන්න පුළුවන්. service කියලා ඔයාලට පුළුවන් order new service යන්න. right ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට beginner brand ඒ වගේ තමයි professional brand වගේ දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී ඔයාලට shared hosting ඒ වගේ තමයි reseller hosting වගේ ගොඩාක් දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. professional email එකක් ගන්න, ඒ වගේ තමයි website build එකක් ගන්න. මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ තියෙන beginner brand එකට හම්බෙන දේවල්. ඉතින් ඔයාලට beginner plan එකට ඔයාලා බලා ගන්න වෙනවා. host ඒ කියන්නේ එක domain එකක් විතර ඔයාලට මේකට host කරගන්න පුළුවන්. ඒ වගේ තමයි unlimited SSD storage, ඒ වගේ තමයි unlimited bandwidth, unlimited subdomain සහ light speed web server එක කියන දේ free SSL ළඟ cPanel control එක. ඊට පස්සේ අපිට මෙතනදී professional brand එකට හම්බෙන hosting unlimited domain ඒ වගේ තමයි unlimited SSD storage ඒ වගේ තමයි unlimited bandwidth ඒ වගේ තමයි unlimited subdomain ඒ වගේ තමයි light speed web server ඒ වගේ තමයි free SSL ඒ වගේ තමයි cPanel controller එකක් හම්බ වෙනවා. ඉතින් අපි මෙතනදී මෙන්න මේ professional brand එක buy කරලා බලමු.
මේකදී ඔයාලට 1 month ගෙවන්න වෙනවා $3.51 ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ beginner plan එකට ගෙවන්න වෙනවා $5.51. ඉතින් අපි මුලින්ම මේකට හම්බෙන offers ගැන පොඩ්ඩක් බලමු. ඉතින් ඔයාලට මෙතනදී මේ order now දෙන්නේ. ඉතින් ඔයාලා beginner plan එක ගන්න නම් ඔයාලට මේක $5 වලට ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ 51 කියන ඩොලර්ස් අගේ නැතුව. ඕකේ ඉතින් මෙතනදී ඔයාලට ගමේ තියෙනම් පුළුවන් මේකදීම domain එකක් buy කරගෙන නැත්නම් ඔයාලා ගාව දැනටමත් තියෙන domain එක transfer කරගන්න නැත්නම් ඔයාලට බලන්න ඔයාලා ගාව තියෙන domain එක පස්සේ මේකට name servers වලින් add කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ domain එක මෙතනට enter කරගන්නවා pro.xyz. ඉතින් මෙන්න මේ විදිහට මම ඔයාලට මේක දැනට add කරලා පෙන්නන්නම්. this domain enter this not valued. okay අපි .co කියලා දෙමු දැනට use already ඊට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී අපි මෙතනදී මේ දේවල් ටික මේ විදිහට read කරන්න පුළුවන්. ඔයාලට මෙතනදී අවශ්‍ය දේවල් optional add කරගන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට කැමති නැහැ මේ දේවල් ටික optional add කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන මම දැක්කා business කෙනෙක් වැඩ කරද්දී තමයි professional email එකක් ඔයාලට මෙතනින් buy කරගන්න පුළුවන්. ඉතින් ඒකත් දෙටම value දෙවන තමයි ඔයාලට අවශ්‍ය නම් powerful SSD storage වගේ දේවල් මෙතනදී apply කරගන්න පුළුවන්. right අපි මෙතනදී continue දෙමු. right ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මෙතනට coupon code එක දෙන්න මම ඔයාලට ඉස්සෙල්ලා කිව්ව විදිහට right ඔයාලට මෙන්න මෙතනට Achiya කියන keyword එක use කරලා ඔයාලට පුළුවන් මේකේ price down කරගන්න. ඉතින් අපි බලමු. right ඉතින් මෙන්න මේ විදිහට අපිට අපේ price එක අඩු වෙනවා බලා ගන්න $5 වලට one time discount එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලා මේ hosting service එක ඔයාලා මේ plan එක ගන්නවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ ගන්නට මේක ගන්න. ඉතින් අපි බලමු අනිත් plan එකට ගිහිලා කොහොමද ඒකේ price down වෙන්නේ කියලා. already ඉතින් මෙන්න මේ විදිහට මම shared hosting වල professional plan එක තමයි දැන් ඔයාලට buy කරලා පෙන්නන්න යන්නේ. ඉතින් අපි බලමු අපිට discount එක හම් වේද කියලා. මෙන්න මේ 1 year ගන්න එකට ඉතින් අපි බලමු continue දීලා අපිට මේක discount එක ලබා ගන්න පුළුවන් වයිද කියලා. already ඉතින් මම මෙතනට MrAchiYa ගේ coupon code එක මේ විදිහට ලබා දෙන්නේ. මෙතනදී මෙන්න මේ valid code කියන එක දෙනවා. already ඔයාලට පේනදී $20ක් දක්වා අපේ මෙන්න මේ professional plan එක down වෙනවා. ඉතින් ඔයාලට 1 year මේක ගන්න නම් අනිවාර්යෙන් මේ coupon code එක use කරන්න MrAchiYa කියන මොකද ඔයාලට $12ක් දක්වා discount එක ගන්න පුළුවන් මෙන්න මේ coupon code එක use කරලා. ඉතින් මෙන්න ඇත්තදී ඔයාලට ඊට පස්සේ check out කියන එක click කරන්න. please correct okay right අපි මෙතනදී address වගේ දේවල් fill කරලා නැහැ. ඉතින් මට ඒක අමතක වුණා තා පොඩ්ඩෙන්. ඉතින් මෙතනදී ඔයාලා ඉස්සෙල්ලා account එක create කරගත්තේ දුන්න දේවල් ටික ඔයාලට මෙතනදී පෙන්නනවා මෙන්න මේ විදිහට ඔයාලගේ account එක right tick එක දාමු. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී check out කියන එක click කරගන්න. already ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී payment option එක select කරගන්න. ඔයාලට පුළුවන් PayPal වගේ තමයි credit or debit මේ වගේ ඔයාලට කැමති payment option එකක් දීලා ඔයාලට පුළුවන් check out කියන බටන් එක click කරගන්න. ඉතින් මම මේ විදිහට මේක payment දෙනවා PayPal වලින්. already ඊට පස්සේ ඔයාලගේ PayPal account එකට මේ විදිහට ඔයාලගේ dashboard එක convert වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලගේ PayPal account එකේ username සහ password ලබා දීලා ඔයාලට පුළුවන් මේක verify කරගන්න. already guys ඉතින් දැන් අපිට අපේ domain එක buy වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපි යම් මුලින්ම මෙතනදී අපේ account එකට අපි යම් home එකට යන්න ඕනේ. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මෙන්න මේ drop down arrow එක click කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට home එක click කරන්න. already ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මගේ මේ වෙනකොට professional plan එක hosting එක app. ඉතින් already ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට මගේ shared hosting professional plan එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා මගේ dashboard එකේ. ඉතින් ඊට පස්සේ අපි බලමු මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් අපි මුලින්ම cPanel එකට log වෙලා බලමු අපේ cPanel එකට log වෙන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට බලන්න මෙන්න මේ login to cPanel කියන බටන් එක click කරලා ඔයාලගේ cPanel එකට log වෙන්න. already ඔයාලට මෙන්න දැන් first impression එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් ඔයාලට මේ professional plan එකට ඔයාලා බලා ගන්න පුළුවන් unlimited domain වගේ දේවල් මේකට add කරන්න පුළුවන්. feature එක මෙයා දීලා තියෙනවා. ඉතින් මෙතනදී අපිට register new domain, transfer domain මේ වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. අපි බලමු අපේ domain එක මේකට add වෙලාද නැත්නම් අපි මේක add කරන්න අවශ්‍යද කියලා. ඉතින් මෙන්න මේ විදිහට මම මෙතන domain කියලා search කරගන්නවා. ඉතින් අපිට අපි යමු domain වලට. ඉතින් ඔයාලට පේනවා අපේ domain එක already මෙතනට add වෙලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මෙතනදී create කරගන්න පුළුවන් අලුත් domain එකක්. ඒ වගේම තමයි මේ plan එකේදී sub domain unlimited use කරන්න පුළුවන්. ඉතින් already ඉතින් ඔයාලා domain එක buy කරේ Sri Lanka එකේ නෙවෙයි නම් ඔයාලා අනිවාර්යෙන් මේකෙදී name servers හදා ගන්න ඕනේ. ඉතින් මම
බයි කරේ සයිට් ලංකාවේ එකේ නෙවෙයි. ඉතින් ඒක නිසා අනිවාර්යෙන්ම වෙන සයිට් එකකින් නම් බයි කරේ ඔයාලා මේකට අවශ්‍ය name service ටික apply කරගන්න. ඉතින් මම මගේ domain එක බයි කරේ save.com එකේ. ඉතින් මම මේ විදිහට save.com එකට යනවා. already password මෙන්න මේ විදිහට drop down arrow එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලා ඒක click කරන් ඊට පස්සේ ඔයාලගේ account එකට log වෙන්න පුළුවන් මුලින්ම. ඉතින් මම මේ විදිහට sign in යනවා. ඊට පස්සේ මෙතනදී ඔයාලගේ email password දීලා මේකට log වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට login දෙනවා. already ඔයාලගේ save.com එකේ තියෙන domain ටික බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම මගේ domain එකට දැනට යනවා. ඉතින් ඊට පස්සේ අපිට මෙතනදී name service ටික update කරගන්න අවශ්‍යයි. ඉතින් අපි යමු name server ටික upload කරගන්න. මේකේ පහළට ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා. මේ විදිහට ඔයාලගේ name servers බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මගේ දැනටමත් site ලංකාව එකේ තමයි මගේ name servers ටික තියෙන්නේ. ඉතින් ඔයාලට name server මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. sitelanka.com ඒක තමයි. ඉතින් already මගේ තියෙන sitelanka.com එකේ තමයි මේ විදිහට name servers ටික. ඉතින් ඔයාලගේ site ලංකාව එකේ name servers ටික තමයි ns15.sitelanka.com ඒක තමයි ns16.sitelanka.com. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි site ලංකාව එකේ name service ටික. ඉතින් මම අද ඔයාලට bonus tip එකක් විදිහට පෙන්නන්නම් කොහොමද මේ hosting service එකට WordPress install කරගන්නේ කියලා. ඉතින් අපි යමු දැන්ට site ලංකාව එකට ගිහිල්ලා අපි යමු අපේ C panel එකට. ඔයාලට මෙන්න මේ විදිහට මම site ලංකාවේ home page එකට ආවා. ඉතින් මගේ services ටික මෙතන බලන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට professional hosting plan එක තමයි යන්නේ. already ඊට පස්සේ මම මෙතන මේ විදිහට C panel එකට log වෙනවා. ඉතින් C panel එකට log වුණාට පස්සේ ඔයාලට කරන් දෙන්නේ මෙතන software කියලා පොඩි search පාරක් දාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න වෙනවා මෙන්න මේ විදිහට soft counts apps installer කියලා එකක්. ඉතින් ඔයාලා මේක click කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතනදී WordPress තමයි අපි දැන් මෙතනට install කරගන්න යන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා බලන්න click කරලා ඊට පස්සේ මෙතනදී install දෙන්න. right. ඉතින් ඊට පස්සේ ඔයාලා මෙතනදී latest WordPress version එක දෙන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මෙතනදී ඔයාලට මේක ඔයාලට https එකදී මෙතන www පෙන්නන්න ඕනද නැත්නම් https විතරද www hide කරන්න ඕනද කියලා දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ආස https විතරක් දීලා www hide කරගන්න. ඉතින් ඊට පස්සේ මෙතනදී ඔයාලට sub domain එකක් apply කරන්න පුළුවන්. මම මේක මේ විදිහට අයින් කරගන්නවා. ඔයාලගේ domain එක මෙතන දෙන්න පුළුවන්. ඉතින් මගේ දැන් තියෙන්නේ මේ domain එක විතරයි. already ඊට පස්සේ ඔයාලට මෙතනදී ඔයාලගේ name change කරගන්න පුළුවන්. ඒ වගේ තමයි password change කරගන්න පුළුවන්. ඒ වගේ තමයි admin mail එක change කරගන්න පුළුවන්. මම දැන්ට මේක default විදිහටම තියන් දීලා create කරගන්නවා WordPress site එකක්. ඕකේ ඊට පස්සේ ඔයාලට මේ විදිහට පහළට scroll කරලා පස්සේ මෙතන install කියලා button එක තියෙනවා. ඉතින් ඒක ඔයාලට පුළුවන් click කරගන්න. ඊට පස්සේ අපිට අපේ මෙන්න මේ විදිහට WordPress site එක create කරන්න බලන්න පුළුවන්. ඉතින් ඔයාලට වෙන successfully congratulations your WordPress site now created. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන් තියෙන මේ විදිහට MrAchiYa.xyz කියන site එකට ඉතින් මේක අපි තාමත් SSL certificate එක active කරලා නැති නිසා තමයි ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට error message එකක් එනවා. කියන්නේ පොඩි wording එකක් වගේ දෙනවා. මේක not private. ඒ කියන්නේ මේක private. ඒ කියන්නේ අපි මේකෙදි කරන හැම දෙයක්ම වගේ හැමෝටම පෙන්නනවා වගේ දේවල් තමයි මේ කියන්නේ. කියන්නේ මෙතනදී අපි password එක enter කරත් ඒක වෙන කෙනෙක්ට ගන්න පුළුවන්. එයාගේ credit debit card වල දේවල් ගන්න පුළුවන් වගේ දේවල්. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී advance ගිහිල්ලා මෙන්න මේක click කරන්න. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට අපේ website එකට මේ විදිහට අපි redirect කරනවා. ඉතින් ඔයාලට පේන විදිහට අපේ website එක සාර්ථක ලෙස WordPress blog එක මේ වෙනකොට අපේ domain එක create වෙලා තියෙනවා. ඒක තමයි අපේ hosting එකක් දෙනකොට සාර්ථක ලෙස active වෙලා තියෙනවා. ඉතින් ඔයාලා name server change කරලා පස්සේ privacy අතරක් අතට active වෙනවා. කියන්නේ create name service ටික apply කරපුවා ගමන් මගේ මේ site ලංකාව කියන name service ටික update වෙනවා. already ඉතින් ඔන්න ඉදිරියට තමයි අපි site ලංකාව එකෙන් hosting plan apply කරලා අපි ඒකට domain එකක් apply කරලා අපි WordPress website එක මේ විදිහට create කරේ. okay ඉතින් ඒ වගේම තමයි ඔයාලට පොඩි දෙයක් පෙන්නන්න අවශ්‍ය. සමහරවිට ඔයාලා WordPress team වගේ apply කරන්න ගියොත් මෙතනදී පොඩි issue එකක් තියෙන්න පුළුවන්. ඉතින් අපි ඒකත් මේ මෙතන තියමු fix කරගන්න විදිහ පොඩ්ඩක් කතා කරමු. නැත්තම් ඔයාලා එතනදී තමාරුවක් දෙන්න පුළුවන්. මොකද මම එහෙම වුණ නිසා. ඕකේ අපි ආයෙත් මේ විදිහට hosting එක C panel එකට back වෙමු. ඉතින් මෙතනදී අපි කරන්න යන්නේ මේ file වල තියෙන limitation එක අයින් කරගන්න එක. already ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට multi php icon edit එක ඔයාලට හොයාගන්න වෙනවා මුලින්ම. ඊට පස්සේ ඔයාලට click කරගන්න. already ඊට පස්සේ ඔයාලා මෙතනදී ඔයාලගේ domain එක choose කරලා දෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට MrAchiYa.xyz කියන domain එක select කරලා ඊට පස්සේ apply කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට පල්ලෙහාට scroll කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට PHP memory limited කියලා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මෙතනට
සමහර වෙලාවට ඔයාලගේ ඇත්තේ MB දෙකක් වගේ. ඉතින් එහෙම වුණොත් ඔයාලට පුළුවන් මෙතනදී 128කට ඇප්ලයි කරගන්න. ඒක තමයි right. මෙතනදී ඔයාලට පුළුවන් 128කට ඇප්ලයි කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් MB 128කින් මත ඔයාලට අවශ්‍ය MB ගන්න මෙතනදී ඇප්ලයි කරගන්න පුළුවන්. ඉතින් ඔක තමයි මෙන්න මෙතනදී මෙන්න මේක තමයි අපිට වැදගත්ම දේ. ඉතින් ඔයාලට තීම් එකක් වගේ ඇප්ලයි කරගන්න ගියොත් මෙතනදී තීම් එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ MB 12කට වගේ විතරයි. ඉතින් ඔයාලට තීම් එකක් අප්ලෝඩ් කරගන්න පුළුවන් වෙන්නේ MB 2කට විතරයි. ඉතින් ඒක නිසා ඔයාලට මෙතනදී මම රෙකමන්ඩ් කරන්නේ 512 MB දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනදී apply දෙන්න. right අපි මෙතනදී full default stop එක දෙනවා. ඉතින් අපි මේක apply කරගමු. okay successful application the settings ඒ කියන්නේ අපි දුන්න settings ටික මේකට apply වෙලා ඉවරයි. ඔන්න ඔය විදිහට තමයි අපි දැන් මේකේ limitation උත් අයින් කරලා දුන්නේ. ඒක මම ඔයාලට පොඩි bonus tip එකක් දුන්නේ. මොකද මම එහෙම එක වෙලාවක අමාරු වෙනවා මගේ personal website එක design කරන්න ගිහිල්ලා ඊට පස්සේ එන්න ගේ මැදදී තමයි මම මෙන්න මේක හොයාගත්තේ. ඉතින් ඔයාලට මේ වගේ අමාරු වෙන විට තමයි කියන්නේ MrAchiYa YouTube channel එකේ videos ටිකටම. already ඉතින් මම හිතනවා ඔයාලට Sri Lanka hosting service එක use කරලා hosting සහ domain buy කරන විදිහට හොඳ knowledge එකක් එන්න ඇති කියලා. ඉතින් ඔයාලගත්ත knowledge එක ඔයාගේ යාළුවන්ටත් දෙන්න අවශ්‍ය නැහැ. ඔයාගේ යාළුවන්ගේ knowledge එක improve කරගන්න අවශ්‍ය කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මේ video දැම්ම පළේ තියෙන share button එක click කරලා share කරන්න. මොකද මේ video එකේ කෙනා හිතන දේ අනිවාර්යෙන් පළේ comment එකක් දාන්න. මොකද video හොඳට like කරන්න. ඉතින් ඔයාලට ඉස්සරහට ඕන වීඩියෝස් තියෙනවා අනිවාර්යෙන් පළවෙනි රික්වෙස්ට් කරගෙන යන්න. ඒකම තමයි ඔයාලා අපේ වීඩියෝ වල දකින අඩුපාඩු වැරදි චෝදනා වගේ දේවල් කමෙන්ට් කරගෙන යන්න පුළුවන්. ඔයාලට පළවෙනි කමෙන්ට් සෙක්ෂන් එක යූස් කරලා. ඉතින් MrAchiYa සහ AchiZ කියන කූපන් කෝඩ් යූස් කරලා සයිට් Lanka එකෙන් හොස්ටිං buy කරනවා නම් ඩිස්කවුන්ට් වගේ දේවල් ලබා ගන්න. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක බලන්න නම් විතරයි ඩිස්කවුන්ට් හම් වෙන්නේ. එහෙනම් ඒ වගේම තමයි අපේ AchiZ Production සහ MrAchiYa කියන බ්‍රෑන්ඩ් දෙකේම hosting තියෙන site Lanka hosting එකේ. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන් මමත් මේක යූස් කරන නිසා මේක මොන වගේ කෝඩයක් ඇද්ද කියන නම් අලුත් වීඩියෝ සෙට් එකම ඔයාලා මොනවද තරහ වයිස් එක මම www.mrachiya.com